කීයක් ඉන්නද? මේ අදිනෝ කදිනෝ බලන්න. ඔයාගේ හුට්ටාසර වෙලා හැං ඉන්නද? මං ගාලේ. හැබැයි තෝගේ නම්බර බෑන් කරනවා මගේ. හරි හරි කමක් නෑ. WhatsApp එක මං ගන්නවා. හරි හරි ඒක අවුලක් නෑ. මැච් එක ගහගන්න. කැරි වැඩ කරන්න එපා කොල්ලෝ. කැරි මේස් එක පුතා. මේ ඔයා එතකොට ඔයා හැකර් කෙනෙක්ද? ඔව් මං බඩු නෙමෙයිද කියලා. ආ හුකර් කෙනෙක්ද? ඔයාට දැන් කීයක් විතර ගහලා තියෙනවද? මට ගහලා තියෙනවා මේ මිලියන 3ක්. මිලියන 3ක්? යකෝ මිය කලීමටත් නැති කන්ටැක්ට් උඹට තියෙන්නේ. උඹ ලෝකන් බඩ්ඩන්නේ බං. මේ පිටකොටුවේද වැඩ කරන්නේ? නෑ බෝග හන්දියේ. ආ පිටකොටුවේ බෝග හන්දියේ. ඔව්. ආ ආ අම්මා මම බලන්න මං ගෙදර ගිහිල්ලා එනවා. ආ ආ ආ ආ මේ ඔයාගේ සුදුද? පුසි? නෑ කළු. මේ ඔයාගේ බූබ්ස් ලොකුද? ඔව්. ඔව් ගොඩක් ලොකුද බඩ ළඟද? පෙන්නන්න බැරිද? ඔව්. ඈ? පියාඹන පීරසිය වගේ. අම්මට හිකෙනවා දාලා. ඔයාගේ පැතිලිද රොටිය වගේද? නෑ. ඒ නම් වැඩක් නෑ. ඈත් කරපුවම ඒ කියන්නේ මේ බූබ්ස් දෙක ඈත් කරාම ඩොට් එකක් එනවා. මොකද ඊයන් ඩොට් එකක්ද? ඔහොම කටින් ලෙව කනවා නේද? මේ ඊයා යකෝ ඊයන් ඩොට් ලෙව කන්න බෑ අපිට. ලෙව කාපන්. ඈ? උඹට මගේ එක ලෙව කෑවොත් මං කැරේ වලින් තගේ මූණ නාවන. ඒ උඹේ එක ලෙව කන්න ආවම විනාශය හුත්ත. හුක්කනවා දාලා. සැමන් හොද්ද නිකන් සැමන් හුත්ත සැමන් හොද්දක නිදි කරා වගේ තියෙ හුත්ත මාව. ඕන්නේ ආ මගේ හුත්ත ලෙව කාපන්. ඈ මට නිකන් සැමන් හොද්දක නිකන් මේ ඇවිදිනවා වගේ දැනේ මට නිකන්. ලෙව කන්න කාපන් ලෙව. මේ ඕන්නේ ඔව් මගේ හුත්ත ලෙව කාපි මේ? යටින් රිංගපන්. මේ? රිංගලා හොඳට මගේ මෑමලත් එක්ක උරවලා ගනි. ඊයා මං ඒව කරන්නේ නෑ. ඔයා හිතුවද මේ පෙරේතෙක් කියලා මං? ලෙව කාපිය. මං මේ ජරාව කන පෙරේතෙක් කියලා හිතුවද? ඈ? ඕනේ කන්නේ. ඈ මම නම් හොඳ ඒවා කන්නේ. ඔයාගේ වගේ ඔයාගේ වගේ කැහැට හුත්තවල අපි ගන්නේ නෑ. හරිද? හුත්ත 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 ගන්න ඔච්චරයි දන්නේ. පොඩි කාලේ ඉඳන් ඔච්චර ඉගෙන ගත්තේ. යකෝ මෙච්චර මිලියනයක් ගහ බඩුවක් කරලා පොඩි කාලේ ඉඳන් හුත්ත විතර ඉගෙන ගත්තේ හුත්තම. ඈ? ඈ බල්ලා කනවා බල්ලා දද්ද කන්නේ මොනේ? පූස කන්නේ නැද්ද කියලා. මේ මේ බල්ලා පූසත් එක්ක රණ්ඩු වෙන්නේ නැද්ද? ඔයාගේ. රණ්ඩු වෙන මේ රණ්ඩු වෙන කොහොමද? ආ මා ලෙව කනවද පූසා? පූසිව ලෙව කනවද බල්ලා? ඔව්. ආ කෝ බලන්න සද්දයක් දානවා බලන්න. ඔව් ලෙව කන කෝ කෝ ආ කා ආ ආ කෝ ආ ආ අම්බෝ හොඳට ලෙව කනවනේ ඔයාගේ. ඈ මේ මිනිහෙක් ඕනේ නෑ නේ ඔච්චර ලෙව කනවනම්. බඩයක් කරපන්. ඈ? බඩයක් කරපන්. පඩේ කටට අරින්නද මේ? අරපන් ඈ පඩයක්. මේ හැබැයි මං රෑට කෑවේ නෝකෝල් අවුල නැද්ද? නෑ නෝකෝල් කියන්නේ. නෝ නෝ රෑට කෑවේ නෝකෝල් මම. ආයි පාරක් කියන්න රෑට කෑවේ නෝකෝල් කියලා. රෑට කෑවේ නෝකෝල්. තව පාරක් කියන්න. තව පාරක් කියලා ඇයි උඹේ මේ කිඹ ඇතුළට අත දාලා මම කිඹ ඇදලා ගන්නද? තව පාරක් කියන්න තව පාරක් කියන්නේ තව උඹ උඹ නෝකෝල් කිව්වම උඹ මෝල් වෙනවද? ඈ උඹ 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 අයිකෝල්ද? උඹ නිකෝල්ද? නිකෝල්. අර ඔතන ඉන්න එකා ඈ? මම කටට ගන්නව? නිකන් ගන්නවා මේ මම කටට ගන්නවද? කොහොමද කොහොමද ගන්නෙ? කට කොහොමද ගන්නෙ? පඩයක්. මේ පඩේ ඕනේ, පඩේ හරි මොකටද ඕනේ කියලා. මේ පඩේ මොකටද ඕනේ ඔයාට ගෙදර ගිහලා තියාගෙන උයාගෙන කන්නද? නෑ ඒ කියන්නේ මම පඩ දෙන විදි දෙකක් තියෙන පාර්සල් කරලා මේ මෙතන කන්නයි පාර්සල් කරලා ගෙනියන කන්නයි. කොහොමද කරන්නේ? ග්‍රුප් එකකට කරන්න. ඈ? උඹ කොණ්ඩේ වගේ තියෙන ග්‍රුප් එකට මේ ජාලේ උන් ටිකක් ඇඩ් කරනවකෝ. ඇයි උඹට ජාලෙන් බඩු ටිකක් ඇඩ් කරන්න. ආ? වීඩියෝ කෝල් එකක් ටක් වෙන්නද කියලා. මේ කැරි නෙමෙයි ඔයාට හුක බලන්න ආසයි මට. කවුද කියලා? මට.